අයිබෝන් ජයන්ත උක්වත්ත වැන්කුවර් ඉඳලා කතා කරන්න බලමු දවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොනවද කියලා අද දිනය 2023 අගෝස්තු 24 වෙනිදා බ්‍රහස්පතින්දා දවස Twitter එකට සම්බන්ධ වෙන කියලා ඉල්ලීමක් කරගෙනම පටන් ගන්නම්. Twitter එකේ actively මේ වෙනකොට share වෙන posts වගේම ඉදිරියේදී swing trading opportunities උත් post වෙනවා. ඒ නිසා Twitter එකට සම්බන්ධ වෙන link එක තියෙනවා YouTube video description box එකේ. ඉතින් එනවා US economic calendar එකට අපි අද දවස් Jackson Hole summit එක ආරම්භ වෙනවා. ඒ වගේම Fed officials ලා කීප දෙනෙක් interview වෙනවා. හෙට දවස් තමයි වැදගත්ම දිනය. හෙට තමයි Fed Chair Powell Jackson Hole summit එකේ speech එක opening speech එක තියෙන්නේ. ඉතින් ඒ අතරේ තවත් වැදගත් කාරණාවක් තමයි ඊයේ දවසේ release වුණා US services PMI numbers. ඒ අනුව හොඳ GDP number එකක් පසුගිය කාර්තුවට ලැබුණත් US economy එක slowing down මේ වෙනකොට යම් තරමක slow වීමකට ලක් වෙලා තියෙන බව පේන්න තියෙනවා මේ numbers එකම. services sector එක S&P 500 එකේ බලපුවම healthcare it was a entertainment hotel මේ services sector එක strong sector එකක් US market එකේ. ඒකේ growth එක අඩු වෙමින් යන බව, economic growth shrinks to 6-month low බව මේ තොරතුරුත් එක පැහැදිලි වෙනවා. ඉතින් ඇමරිකාවේ අර GDP numbers, better GDP numbers, ඒ වගේම better inflation numbers ඒකම ආපු මේ signal එකත් එක්ක දැන් mix signal එකක් නිකුත් වෙන බව තමයි පේන්න තියෙන්නේ. ඉතින් හෙට දවසේ University of Michigan consumer sentiment numbers, consumer sentiment දර්ශකයේ රිලීස් වීමට නියමිතයි උදේ 10ට. මේකෙනුත් බලන්න පුළුවන් ආර්ථිකයේ කොයි දිශාවකටද දිශානතිය තියෙන්නේ. කෙසේ වෙතත් මාකට්ස් මේ වෙනකොට ස්ලෝ වෙනවා. ඒකට හේතුව හෙට දවසේ Powell's speech එකේ outcome එක මොන වගේ එකක් වේවිද කියන එක සම්බන්ධයෙන් මාකට් එක අවධානය යොමු කරලා තිනවා. නමුත් Nvidia performance නිසා US stock market එකේ විශේෂයෙන්ම S&P 500 ඊයේ දවසේත් perform කරන මේ මොහොත වෙනකොටත් Dow Jones යම් drop වීමක් තිබ්බත් S&P 500 සහ Nasdaq තාමත් අර වගේම pump වෙනවා. S&P 500 futures climb as the Nvidia beats Wall Street earnings estimates. Nvidia කියන්නේ මේ වෙනකොට ලොකු කතා බහකට ලක් නොවුනත් Ethereum mine කරන කාලේ ඉතාම දැඩි අවධානයට ලක් වෙච්ච කම්පැනි මේක තමයි mining business එකට හදන්න අත්‍යවශ්‍ය වෙන chip manufacturing firm එක. ඉතින් දැන් ඒගොල්ලොන්ගේ අවධානය AI sector එකට යොමු වෙලා තියෙනවා. ඉතින් ඒකත් එක්කම නැවතත් කම්පැනි එක analyst expectations පරාජය කරන level එකටම profits earn කරලා තියෙන බව තමයි මේ වාර්තාවේ කියවෙන්නේ. මේ තියන්නේ ඊයේ දවසේ Patreon එකේ අපි ගත්ත trade එකක්. මේක අපි expect කරපු අපි risk කරේ 1 unit එකයි. එවැනි 3.5ක profit එකක් reach කරන්න මේ buy එක අපි ගත්තේ WLD කියන token එක, Worldcoin කියන token එකේ. ඒකේ ගත්ත trade එක තමයි 1 to 3.5 gain එකක් පෙන්වන්නේ මේ වෙනකොට. ඉතින් මෙවැනි trades වලට swing trades වලට විශේෂයෙන්ම interested නම් සම්බන්ධ වෙන්න මේ තියෙන trade එකේ entry එක මම post කරපු Patreon page එකේ. Patreon එකේ trades මෙන්න මේ ආකාරයට තමයි post වෙන්නේ. entry price එක, stop price එක සහ first take profit price එක සියල්ල ලැබෙනවා. ඉතින් ඔයාලට තව මේ trade එක ride කරන්න අවශ්‍ය නම් මේ stop එක break even එකට දාලා මෙයාට run වෙන්න දෙන්න පුළුවන් අවශ්‍ය නම්. ඒ කෙසේ වෙතත් swing trade කරන්න අවශ්‍ය නම් higher time frame වල පැය 4 සහ daily chart වල සම්බන්ධ වෙන්න දෙවෙනි membership එකට. day trade කරනවා නම් 15 membership එකට සම්බන්ධ වුණත් කමක් නැහැ. එතනින් උඩ දෙවෙනි එකේ ඉඳලා උඩට day trading සහ swing trading දෙකම ලැබෙන බව මතක තියාගන්න. වගේම සම්බන්ධ වෙන link එක තියෙනවා YouTube video description box එකේ. එතනින් අපි එමු තුර්කිය සම්බන්ධයෙන් කතා කරන්න. තුර්කිය inflation එක ගැන කතා කරද්දී තුර්කිය ගැන කතා නොකරොත් බෑ. Turkey මේ වෙනකොට නැවතත් surprising interest rate hike එකකට ගිය බව වාර්තා වෙනවා. තුර්කියේ interest rate එක 25% දක්වා ඉහළ දමපු බව තමයි වාර්තා වෙන්නේ. මේක ඉහළ යන inflation එක control කරගන්න තුර්කිය
ගත්තොත් මේක 20% දක්වා උස්සයි කියලා තමයි කතාව තිබ්බේ. ඒ වුණාට එකවර 125කට ගෙනත් තියෙනවා. කඩන් වැටෙන ටර්කිෂ් ලීරා එකේ chart එක මම මේක කලිනුත් පෙන්නවා මේ තියෙන තුර්කියේ ලීරාව කඩා වැටිච්ච හැටි. ඉතින් මේ සිද්ධියත් එක්ක එකවර ටර්කිෂ් ලීරා එකට හොඳ පණක් කාලයකට පස්සේ මේ පුංචි green candles තියෙන අතරේ හොඳ ලොකු දැවන්ත green candle එකක් මේක මම කලින් බලද්දි මෙච්චර තිබෙන්නේ නැහැ. දැන් මේ මොහොතේ මේ news එකට react කරන බව අපිට පේන්න තියෙනවා. මේ පහළ තියෙන දර්ශක අහස උසට කඩන් යන බවත් පේන්න තියෙනවා. ඉතින් බලමු ඉදිරියේදී ටර්කිෂ් ලීරාවට මොකද වෙන්නේ කියලා. කොහොම නමුත් ඉන්ෆ්ලේෂන් එක ඇක්ටිව්ලි කන්ට්‍රෝල් කරන්න සෙන්ට්‍රල් බැංකුව ගත්ත තීරණයට හොඳ ප්‍රතිඵල මේ වෙනකොට ලැබෙමින් තියෙනවා. ඕවර්ऑल ක්‍රිප්ටෝ මාකට් එක දිහාට එනවා නම් මේ තියෙන්නේ මේ පැයේ තත්ත්වය. පැයේ ග්‍රීන් හැබැයි අද ගත වෙන පැය 24 extremely bullish rent token perform කරනවා. immutable x didex වගේ ඒවා දේර compound ආවේ වගේම කාලයකට පස්සේ සොලානත් ආයමත් පික් අප් වෙන බව පේන්න තියෙනවා. සොලානා වලට යන්න කලින් අපි බලමු bitcoin වලට මොකද උනේ කියලා. bitcoin මේ මොහොතේ පොඩි පසුබෑමක් තියෙනවා 26462 දක්වා. නමුත් පසුගිය දැන් මේ පැය 4 chart එක වලට පේන්නේ මීට පැය candles 3කට කලින් පසුගිය 23 වෙනිදා ඊයේ දවසේ highest level එක reach කරා bitcoin එක 26820 දක්වා. දැන් පසුබෑම ඉතින් obviously මේ 4 hour chart එක වලට පේනවා මේ major moving average එකක් ඇතුළට price එක ඇවිත් තියෙන. ඉතින් මෙතන යම් consolidate වීමක් මේ 50 period moving average එක මේ යටින් එන yellow line එක 20 period moving average එක මේ අතරේ consolidation එකක්. ඉතින් consolidation එක break වෙන්න නොවන එක ගොඩක් දුරට හෙට දවස් තීන්දුව වෙන්න පුළුවන්. Jerome Powell ගේ speech එකේ outcome එකත් එක්ක යම් වෙනසක් පිය හැකි. ඒකෙසත් මේ වෙලාවේ මාකට් එක වලට පේනවා රියැක්ට් කරන විදිය එවැනි නිවුස් නිසා මේ පසුගිය පැය 12ම ඒ කියන්නේ මේ candles තුනම මේ වෙනකොට පුංචි doji මේ doji කියන්නේ indecisive candles. ඒ කියන්නේ මේකේ buyers-ලා sellers-ලා දෙගොල්ලන්ටම තීන්දුවක් ගන්න බෑ. buying pressure එක සමානයි selling pressure එක. දැන් candle එකක් කොහොම ඔයා දන්නවා candle එක කාරණා හතරක් තියෙනවා. open close high සහ low right. මේ ඕන candle එකක ඔය හතර තියෙනවා. එතකොට open price එක සමානයි close price එක උනාම තමයි candle එකක candle body එකක් නැත්තේ open එකයි close එකයි එක උඩ එක සමපාත වෙන්නේ. ඊළාට ලොකු high එකකුත් නැහැ right. ඊට පස්සේ ලොකු low එකකුත් නැහැ. කියන්නේ price එක ලොකු range එක move වෙන්නේ නැහැ. ඒ වගේ වෙලාවට තමයි මේ indecisive candles මේ කියන්නේ doji කියලා කියනවා. පුංචි මෙවැනි doji වලට කියන්නේ තීන්දුවක් ගන්න බැරුව ඉන්වෙස්ටර්ස්ලා ලත වෙන අවස්ථාවක්. දැන් පහුගිය පැය 12ම එවැනි ලත වීමක ඉන්න බව අපිට පේන්න තියෙනවා. ඉතින් බලමු ඉදිරියේදී මේ moving averages එක කඩාගෙන මිදගෙන යන්න පුළුවන්. නැත්තම් පල්ලා තියෙන base එකට 26000 base එකට නැවත එන්න පුළුවන්. මේක drive කරන්නේ හෙට දවසේ තීන්දුවත් එක්ක කියන එක තමයි පේන්න තියෙන්නේ. අපේ අස්සල් වැසිය කොහොම හරි අන්තිමට හඳටත් ගියා. චන්ද්‍රයාන් 3 ඉන්දියාවේ යානය හඳට ගොඩ බැස්සුවා. වගේම හඳට බහැපු 4 වෙනි ජාතිය නේෂන් එක වගේම මේ හන්දේ සවුත් පෝල් එකට ලෑන්ඩ් කරපු පළවෙනි නේෂන් එක විදිහට ඉන්දියාව ගණනවා. ඉතින් ඉන්දියාව හඳට යනවා විතරක් නෙවෙයි දැන් මේ වෙනකොට BRICS සමුළුවේ ලීඩින් මෙම්බර් කෙනෙක් ඉන්දියාව. BRICS සමුළුව ඩොලර් එකට ඔප්ෂනල් කරන්සි එකක් සෙවීම සඳහා වෙහෙසෙන රටවල් ගණනාවක මුළුව මේ වෙනකොට ඒ මීටිං සාර්ථක වෙනවා. නමුත් විසඳුමක් තවමත් හොයාගෙන නැතත් මේක තාම ඇක්ටිව්ලි සිද්ධ වෙන බව මේ තොරතුරු කියනවා. BRICS countries can use India's UPI instant payment system කියලා Indian Prime Minister Modi යෝජනා කළ බව වාර්තා වෙනවා. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ තියෙන unified payments interface එක අවශ්‍ය නම් අනිත් රටවල් සියල්ලට පාවිච්චි කරන්න පුළුවන් කියලා නරේන්ද්‍ර මෝඩි ගිහිල්ලා UPI system එක BRICS nations ලට සෙල් කරන්න උත්සාහ කළ බව පේන්න තියෙනවා. ඉතින් මේ කෙසේ වෙතත් අන්තර්ජාතිකව නරේන්ද්‍ර මෝඩි විශිෂ්ට ගණයේ රාජ්‍ය නායකයෙක් ලෙස ගැනෙනවා. ඉන්දියාව මැප් එකකින් අතුගෑවිලා තිබ්බ කාලෙක අපේ වචනෙන් කියනවා නම් ගේමට බැහැලා
අන්තිමට ගිහිල්ලා නතර වුණේ හන්දටත් යානා යවලා වගේම ග්ලෝබල් කරන්සි එකට අපේ කරන්සි අපේ සිස්ටම් එක යූස් කරන්න කියන තැනට ගිහිල්ලා තමයි අවසානයේ නතර වුණේ. මං අර කලින් අතපසුවීමකින් ඕපන් වෙච්ච ස්ක්‍රීන් එක ආයිමත් පෙන්නනවා නම් මේ තියෙන්නේ මේ වෙනකොට Patreon එකේ මම ෂෙයා කරපු ට්‍රේඩ් එකක් AGIX එකේ price weakness එකක් දැක්ක නිසා මම Patreon එකට ෂෙයා කරා මේ ට්‍රේඩ් එක. මේ වෙනකොට ලස්සනට ට්‍රේඩ් එක මේක ෂෝට් එකක්. ෂෝට් එක කියන එක ඔයා දන්නවා අපි උඩින් ෂෝට් කරලා යටින් කවර් කරනවා. එතකොට ඒ ඩිෆරන්ස් එක තමයි ප්‍රොෆිට් එක. මේ රෙඩ් බ්ලොක් එක තමයි අපි රිස්ක් කරන ගාන, ග්‍රීන් බ්ලොක් එක තමයි අපි ප්‍රොෆිට් එක. ඉතින් ට්‍රේඩ් එක දැනට සාර්ථකව යන බව පේන්න තියෙනවා. ඉතින් රූල්ස් වලට එකඟව ට්‍රේඩ් එකට එන්න වුණා. ඊට පස්සේ ප්‍රතිඵලය මාකට් එකට බාරයි. සමහර ඒවා වින් වෙනවා, සමහර ඒවා ලොස් වෙනවා. වින් වුණොත් 1යි, ලොස් වුණොත් 1.5යි ආවම එවැනි එකක් රිස්ක් කළා 3.5ක ගේන් එකක් ගත්ත ට්‍රේඩ් එකක් තමයි මම අර කලින් පෙන්නුවේ Worldcoin. ඉතින් ඔයාලට ඉන්ට්‍රස්ටඩ් නම් Patreon එකට සම්බන්ධ වෙන්න පුළුවන් day trading swing trading වලට. එන්න අමතක නොකර අනිත් වීඩියෝ එකට ඉතුරු තොරතුරු ටික බලමු.